අද වීඩියෝ එකක් අරන් එන්නේ අපි කොච්චිකඩේ තියෙන රෙස්ටෝරන්ට් එකක් ගැන. ඉතින් අද අපි වැඩකට මීගමුවට යන ගමන් ඉන්නේ. මේ ඒ අතරමඟ පුත්තලම ඉඳන් ඉතින් අපි යන්නේ. හලාවත පහුවෙලා දැන් ඉතින් යන ගමන් ඉන්නේ. මේ දේවල් ළඟ ඉතින් වාහන වල දන්නවනේ මේ පාරේ ගිහින් තියෙනවා නම් නතර කරනවා. ඉතින් පඳුරක් දාන්න. ඒ හින්දා ඉතින් අපි මෙතන චුට්ටක් නතර වුණා පඳුරක් දාලා යන්න. ඉතින් එනකොට හවස් වුණා. දැන් මේ ඔයගොල්ලෝ දකින්නේ මේ ෂා රෙස්ටෝරන්ට් එක. ඉතින් මේ තමයි රෙස්ටෝරන්ට් එකට ඇතුල් වෙන තැන එන්ට්‍රන්ස් එක. ඉතින් අපි බලමුකෝ ඇතුළට ගිහිල්ලා කොහොමද කියලා. ඇත්තටම යාළුවනේ මෙතන ගොඩාක් කෑම වර්ග තියෙනවා. ඉතින් අපිත් දන්නේ ආවට පස්සේ තමයි. ලේසිනේ. මම කිව්වේ normal curry සෝන් එක normal ගන්න. මේ බලන්න මෙතන තියෙන කෑම ජාති ටික අපි ටිකක් බලමු. ඉස්සෙල්ලාම ඔයාලට පේනවා බිරියානි තියෙනවා. ඒ වගේ වෙන වෙනම ඒගොල්ලෝ සෙට් මෙනුස් හදලා තියෙනවා. මේ ඉස්සෙල්ලාම පේන බිරියානි එක. ඊළඟට රයිස් වර්ග තියෙනවා, චිකන්, චොප්සි වර්ග හැම එකම මෙතන තියෙනවා ගන්න. අවශ්‍ය ප්‍රමාණයට ගන්න පුළුවන්. ඒතකොට දැන් මේ ඔයගොල්ලන්ට පේන්නේ යාළගේ තියෙන බිරියානි එක සෙට් මෙනු එක. ඉතින් ඊට පස්සේ රයිස්, ඊට පස්සේ තියෙනවා පාස්තා. ඉතින් මේ වගේ කැමති දේවල් ඔයගොල්ලන්ට මෙතනින් ඕඩර් කරලා ගන්න පුළුවන්.